Hello hello boys and girls, කොහොමද ඉතින්? ඔන්න මං අදත් ආවා ඔයාලට වීඩියෝ එකක් අරගෙන. මේ වීඩියෝ එක හොඳද නරකද කියලාත් කමෙන්ට් එකකුත් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න. මං ඔයාලට ආදරෙයි බ්‍රදර් නෑ, බ්‍රදර් කිව්වොත් කමක් නෑ, සිස්ටර් තමයි හරිම දේ. මං ඔයාලට මැප් එකක්, ක්‍රාෆ්ට් ලෑන්ඩ් මැප් එකක් ගැනත් එවන්නම් ඈ. මේක නම් මේ ආතල් ගන්න එකක්. අපි එහෙනම් යමුද වීඩියෝ එකට? හලෝ හලෝ මචං, කොහොමද ඉතින්? අපි මේ ආතල් එකක් ගන්න ගමන් ඒ අතරම පින් එකත් යනවා බං අප්පිරියයි. මොකක් වුණත් කමක් නෑ බලමුකෝ. මේකෙදි මට අමුතුම සිද්ධියක් වෙනවා. ඒ මොකද්ද කියලාත් පුළුවන් නම් කියන්න බලන්න. හැටිද නැත්තම් මගේ හැටිද කියලා. මේ අමුතුම ආතල් එකක් ගන්න ගමන් ඉන්නේ ඈ. ඔන්න බලපන්. දැකලා තියෙනවා ඇති. ගොඩක් දේවල් ඔහොම තමයි බ්‍රදර්ස්. දැක්ක අන්න පස්සෙන් ගින්දර යනවා දැක්කද බ්‍රදර්ස්? මේ පිච්චිලා පිච්චිලා යනවා අන්න. හූ හූ හූ. අනේ ගියානේ. මං යනකොටම යන්නේ. අඩී බං සෝන් එකත් ගිහිල්ලානේ. අනේ ගියා අනේ ගියා. තව යන්න තියෙනවා. අනේ අම්මේ මොකෝ ස්ලෝ වුනේ. පීක් එකක් තියෙනවා නේ දැන්. අන් අන් එනිමි එක්ක ඉන්නවා, එනිමි එක්ක ඉන්නවා. අපි යන් ගන්න එකක් අරන්. අඩෝ බං කවුරු හරි මේ ඩැමේජ් කරපු එකේ. බලපන් ඉතින් ඒක. අඩෝ කවුද බං ඒ කිල් එක ඉස්සුවේ? ඇයි මම තමයි ඇයි ඇයි? අඩෝ මොකෙද්ද බං ඒ? මුළු ටීම් එකටම ගහනවනේ බං. කොහේ ඉඳන් කොහෙන් ගහනවද මන් දන්නේ නෑ. අඩෝ බං කොහෙන්ද බං හැකර්ද මන් දන්නේ නෑ. හැකර් වෙන්න ඇති. බලපන් පොඩ්ඩක්. අම්මට සිරි. හැකර් නෙවෙයිනේ බං VSS එකේ. බලපන්කො ඉතින් ඒකෙත් හැටි. අපරාධේ බං මැච් එක. ෂි. කමක් නෑ බලමුකෝ. අඩෝ පොයින්ට් 8යි නේ බං. ෂි කිසිම වැඩක් නෑ අප්පා. කමක් නෑ ටොප් 10 නැද්දනේ. මං හිතන් හිටියේ බෝයි එකක්වත් ගහන්න. කමක් නෑ. අවුලක් නෑ. එහෙනම් බායි බ්‍රදර්.